ඒකෙන අඩි 3ක් විතර දෙකම වාර 3ක් විතර මේක යටත් වෙලා තිබුණ දැන් හේතුව නැගන්නේ මේ ඇතුල් මළුව හැදුවනේ මේ ඇතුල් මළුව හැදුවට පස්සේ මේකට පස් දාලා පුරවනකොට ආසනේ යට වුණා අද මේ වෙනකොට මේ ස්ථානයේ මේ අය වෙනු කරපු මේ දේවල් කිසි ආකාරයෙන් ප්‍රවිද්‍යා ගවේෂණ සිද්ධ කළා අද මේ සත්‍යතාවය කොකල තියෙනවා. සත්තතිය මේ ගුවන්තක්කන විතරක් දැන තියෙනවා. තවර කිරිපරු මුදුරුදු කියලා මෙතන විතර කිරිපරු ගහක් පෙන්නන. ඔය සනාන කිරිපුකලේ ආ. පැවිදි වෙන්න කලින් මේ තැන්වල ඉඳලා තියෙනවා. මේ ඉඳලා මේවා ගවේෂණය කරනවා. මේ ඔක්කොම මේ කතාන්තරේ හදාගෙන තමයි මෙවට බලන්න වහරකගේ ගෝලයක්නේ ඔව් කාමාර තුනක් විතර මේක යටත් වෙලා තිබුණ දැන් හේතුව නැගන්නේ මේ ඇතුල් මළුව හැදුවනේ මේ ඇතුල් මළුව හැදුවට පස්සේ මේකට පස් දාලා පුරවනකොට ආසනේ යට වුණා ඇතුල් මළුව හදනකොට ඔව් මේ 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 මළුව ඔව් උඩ මළුව හදනකොට නැත්තම් මේක අර මුලදී මළුව හදලා තිබ්බේ නැහැනේ එතකොට මේ සාමාන්‍ය මතු පිට තිබ්බේ පොළොව මතු පිට අපි මේ හිරිවඩුල්න ආරණ්‍ය සේනාසනයට පැමිණියේ විශේෂයෙන්ම පහුගිය කාලයක් පුරාම බොහොම ආන්දෝලනයට පත්වෙච්ච ස්ථානයක් නිසා හදිස්සියේ ලංකාවට පැමිණි අවස්ථාවේ මේ ස්ථානය දැක බලා ගැනීමටත් අපේ සුමේද හාමුදුරුවෝ මුණ ගැහෙන්නටත් එක්ක තමයි මම ආවේ. ඉතින් මෙතන බුදුරජාණන් වහන්සේ බුදු වෙච්ච බෝධිය කියලා මේ මිත්‍යාවක් ලෝකේ පුරා ප්‍රචාරය කරගෙන යනවා. මේවයි මුල කොහේ තියෙනවද කියලා අපි හරියට දන්නේ නැහැ. මේවයි මොන බලාපොරොත්තු ඇතුල් කරනවද කියන එක අපි හරියට දන්නේ නැහැ. ඉතින් මේක සම්පූර්ණ මිත්‍යාවක් කියන එක අද ඔප්පු වෙලා තිබෙනවා. ඉතින් අද මේ වෙනකොට මේ ස්ථානයේ ඒ අය පෙන්නුම් කරපු ඒ දේවල් නිසි ආකාරයෙන් පුරාවිද්‍යාත්මක ගවේෂණ සිද්ධ කළා. අද එහි සත්‍යතාවය ඔප්පු කළා තියෙනවා. ඉතින් මේ අවස්ථාවේ අපටත් ප්‍රකාශ කරන්න තිබෙන්නේ මෙවැනි මිත්‍යාවන් වපුරමින් බුදුරජාණන් වහන්සේ ලංකාවේ උප්පත්ති ලැබුවයි බුද්ධත්වයේ ලැබුවයි පරිනිර්වාණය සිද්ධ වුණයි කියන ඒවා විවිධ අන්දමින් කතනයන් ගොතමින් අපේ බෞද්ධ ජනතාව මුලා කරන්නට ඒ කරගෙන ගිය කරගෙන දැනටත් කරගෙන යන ඒ මිත්‍යාව ඇත්ත වශයෙන් මිනිසුන්ට තේරුම් ගැනීමට අවකාශ ලබා දීම සඳහා යම් කිසි දෙයක් සිද්ධ කරන්නට අපේ
වගකීතු හාමුදුරන් වහන්සේලා කටයුතු මීට වඩා උද්‍යෝගීව කටයුතු කරනවා නම් ඉතාමත්ම වැදගත් කියන එකයි මගේ අදහස. අතරම මේ අද දවසේ ආම්බුලෙස අපේ ප්‍රංශයේ මහානායක අපේ ජාත්‍යන්තර බෞද්ධ මහා සම්මේලනයේ සභාපති අපේ අවසරයි පරවාහිර චන්ද්‍රරත්න නායක සාමින්ද්‍රයන්න් වහන්සේ මේ ස්ථානයට වැඩම කරන්න ලැබුණා. මන්දනේ මම දැනගෙන හිටියෙත් නෑ නායක හඳුනාගේ වැඩම වීම. අතරම මූලිකවම අපි බොහොමත්ම සන්තෝෂයට පත් වෙනවා නායක හඳුනාගේ වැඩම කිරීම සම්බන්ධව. අතරම මේ ස්ථානයේ මේ බෝධින් වහන්සේ මූලික කරගෙන මේ මිත්‍යා මතවාදයක් සමාජගත කරා යම් කිසි කණ්ඩායමක් අපේ නායක හඳුරු සඳහන් කරපු ආකාරයට පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවෙන් ඒක නිසි ගවේෂණයක් කරලා කැණීම් කටයුත්තක් සිද්ධ කරලා ඒක අනුරාධපුරයේ මල්ලාසනයක් කියන එක අද තහවුරු කරලා තියෙනවා. ඉතින් මේ සඳහා මූලිකවම අපි ශාසනික වශයෙන් අපිට අනුග්‍රහය දක්වපු අපිට විශාල ශක්තියක් වුණු ස්වාමීන් වහන්සේලා අතර මාතර නායක මහේන්ද්‍රාණන් වහන්සේ අපි විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ. මොකද දේශීය වශයෙන් අපි මේ සම්බන්ධව මේ තියෙන ගැටලුව සම්බන්ධව ත්‍රිනිකායක මහානායක මහේන්ද්‍රාණන් වහන්සේලාත් ඒ වගේම රජයේ පාර්ශවයේ විවිධ පාර්ශවවත් අපි දැනුවත් කළත් මම හිතන්නේ නිසි අනුග්‍රහයක් අපිට බලාපොරොත්තු වන ආකාරයෙන් ලැබුණ නැති පසුබිමක මම නායක හඳුරන් වහන්සේලා විදේශගතව ඉඳගෙන නමුත් අපිට දැක්වපු සහයෝගය ඇත්තට මේ අවස්ථාවේ මම අගය කරනවා. නායක මායම් පාණන් වහන්සේ මේ පිළිබඳව මගෙන් කතා කරලා ඇව්වේ ආශ්‍රිතව අපෙන් මොකද්ද කිරෙන්න ඕන කියන කාරණා. මම හිතන්නේ ඒක විශාල ශක්තියක්. මම මේ ශාසනයේ ඉන්න නායක ස්වාමින්ද්‍රයන්න් වහන්සේලාගෙන් වියුත්යන්නේ ඒකයි. ශාසනික වශයෙන් ඒ තියෙන බලයේ ශක්තිය උන්වහන්සේලාගේ තියෙන දැනුම ශක්තිය මේ වගේ ශාසනික ව්‍යසනයන් වලදී මේක ජාතික මට්ටමේ ප්‍රශ්නකදී උන්වහන්සේලාගේ සහයෝගය සම්බන්ධතාවයේ තාමත් අපි අගය කරනවා. ඉතින් අපේ දේශීය මට්ටමින් නොලැබුණු සහයෝගයක් නායක මහේන්ද්‍රාණන් වහන්සේලාගෙන් අපිට ලැබුණා. ඒ නිසා මේ අවස්ථාවේ මම නායක මහේන්ද්‍රාණන් වහන්සේගේ සම්බන්ධ විශේෂ පුණ්‍යානුමෝදනාවක් සිද්ධ කරනවා. ඒ වගේම ඊට අමතරව ජාත්‍යන්තර තලයේ ඉන්න අපේ තුසිත රාජපක්ෂ මහත්තයා කල්න මිත්‍රෝ ජාත්‍යන්තර සංවිධානයේ ලක්ෂ්මන් ගාල්ගේ මහත්මයා ඒ වගේ විවිධ පාර්ශව ජාත්‍යන්තර මට්ටමේදී අපිට උදව් උපකාර කරා මේ සම්බන්ධව. ඒ සෑම සිරු දිනාටම මේ අවස්ථාවේ ස්තුතිපූර්වක පුණ්‍යානුමෝදනා සිද්ධ කරනවා. ඉතින් නායක මහේපාණන් වහන්සේ සඳහන් කරපු ආකාරයට මීට වඩා අපි මේ සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරගන්න නම් මේ දේශීය මට්ටමේ ඉන්න අපේ රටේ වැඩ සිටින මහානායක මහේපාණන් වහන්සේලාත් ඒ වගේම රජයේ පාර්ශවයේ බුද්ධ ශාසන ඇමතිතුමා ඇතුළුව රජයේ වගකීතු බලධාරීන් මීට වඩා මැදිහත් වෙලා මේ ශාසනික සිද්ධ වෙන විවිධ මෙවැනි හානිදායී කාරණයන් පිළිබඳව මීට වඩා අවධානයෙන් වගකීමෙන් වැඩ කරනවා නම් මම හිතන්නේ මෙවැනි ප්‍රශ්න මෙච්චර උඩ ගුවන්නේ නැහැ. ඒ නිසා ඒ ආකාරයෙන් මම මේ කාරණාවත් මම මේ අවස්ථාවේ ශීපත් කරන්න ඕනේ. තෙරුවන් සරණයි. අභියෝග වලට මුහුණ දෙන්න සිද්ධ වුණා. දැන් හොඳයි වා.
සාහිත්‍යක ස්වරූපයක් තියෙනවා. වංග සක්මන කියලා නේ කියන්නේ. අදට සත්සතිය ඉහුවන් සක්මන විතරද දැන්නේ තියෙන. තව කිරිපලු නගරක කියලා මෙන්න මේ මෙතන කිරිපලු ගහක් පෙන්නන. මෙතන තියෙන නගරක. ඒකකින් දැන් අවුරුදු 2000 ගානක් පවතිනවා. ගහක්. කතාන්දරේ හදාගෙන තමයි එයා එළියට බැස්සේ. මෙවන පළානේ වහරකගේ ගෝලයක් නේ. ඔව්. දැන් මේ වේ එහෙම නටබුන් වල තියෙනවා මේ ගල් මේ දිගට. ආ. මාරි මේක සීමාවක් වෙන්න පුළුවන්. ඒක තමයි. සීමා ප්‍රාකාරයක් පොඩි මොකක්ද මේ ගල් මේ දිගටම තියෙනවා. Thank you.
ස්ටීම් කරනවා කියනනම් ඒ වගේ අර උණු වතුර දාලා මේ අසනීප වෙච්චේ මහා අඳුරට උරුවක් වගේ කරනවා වතුර දාලා එන්න බෙහෙත් උරු එහෙම තිබිච්ච කතාවක් තිබුණේ නේ එහෙම මේ මෙතනත් ඒගොල්ලෝ කියන මේ මොකක් හරි තව කතන්දර මෙතෙන්ට මෙතන මාගේ කිව්වා. Thank you.